ඇමති සබ්රි IMF එක්ක සාකච්ඡා ආරම්භයි. පළමු වටේම ධනාත්මකයි. ජනතාව පෝලිං වලින් ඉක්මනින්ම මුදවනවා. අගමැති මහින්ද පාර්ලිමේන්තුවට කියයි. අයෝ සීට දෙවෙනි වෙන්නේ නැතිව සිපෙට් කෝත් තෙලේ මිල උස්සයි. ප්‍රීමා පාන් පිටි 40කින් නැග්ගයි. ව්‍යවස්ථාව වෙනස් වෙනවා නම් විගණනේ ශක්තිමත් කරන්න නීතිඥ යෝජනා. පාකිස්තානයේදී මරා දැමු ප්‍රියන්තගේ ඝාතකයන් 6කට මරණ දඬුවම. අපිට තහංචි පනවලා බටහිරම ආර්ථිකය වට ගත්තා. පුටින් කියයි. විශ්වසනීය පුවත් කාටත් කලින් රටට කියන ITN මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් ඔබ මුදල් අමාත්‍ය අලි සබ්රි මහතා ඇතුළු ශ්‍රී ලංකා නියෝජිත කණ්ඩායම ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග සාකච්ඡා ආරම්භ කළා. අද ආරම්භ වූ සාකච්ඡා ලබන 24 වෙනිදා දක්වා ඇමරිකාවේ වොෂින්ටන් හිදී පැවැත්වීමට නියමිතයි. ඊයේ පැවති පළමු වටේ සාකච්ඡාවලදීම ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ධනාත්මක ප්‍රතිචාරයක් දක්වා තිබෙනවා. මුදල් අමාත්‍ය අලි සබ්රි මහතා ඇතුළු ශ්‍රී ලංකා නියෝජිත කණ්ඩායම සහ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ කළමනාකාර අධ්‍යක්ෂ ක්‍රිස්ටලිනා චෝචිවා මහත්මිය අතර හමුව මූල්‍ය අරමුදලේ ප්‍රධාන මූලස්ථානයේදී පැවැත්වුණා. මහබැංකු අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ මුදල් අමාත්‍යංශ ලේකම් මහින්ද සිරිවර්ධන යන මහත්වරුන්ද එම සාකච්ඡාවට සහභාගී වුණා. ශ්‍රී ලංකාවට ණය සහනයක් ලබා ගැනීම සම්බන්ධයෙන් මෙහිදී දීර්ඝ ලෙස සාකච්ඡා වී තිබෙනවා. ශ්‍රී ලංකාව තුළ පවතින ආර්ථික අර්බුදයේ සමනය කිරීම සඳහා දැනටමත් ශ්‍රී ලංකාව ගෙන ඇති පියවර ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ඇගීමටද ලක් වුණා. ශ්‍රී ලංකා ආර්ථිකය ඩකා සිටුවීමට අඛණ්ඩව සහය දෙන බවයි ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ කළමනාකාර අධ්‍යක්ෂවරිය ප්‍රකාශ කර තිබෙන්නේ. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් කඩිනම් මූල්‍ය සහයක් ලබා දෙන ලෙස අලි සබ්රි මහතා ඉල්ලීමක් කළා. ඒ සඳහාද කළමනාකාර අධ්‍යක්ෂවරිය යහපත් ප්‍රතිචාරයක් දක්වා ඇති බවයි මුදල් අමාත්‍යංශය නිවේදනය කරන්නේ. මේ අතර මුදල් අමාත්‍ය අලි සබ්රි මහතා ඉන්දියා මුදල් අමාත්‍ය නිර්මලා සීතාරාමන් මහත්මිය ඇතුළු ඉන්දියා ආර්ථික විශේෂඥයන් කිහිප දෙනෙකු සමගද සාකච්ඡා පවත්වා තිබෙනවා. දෙරට අතර සබඳතා වර්ධනය කර ගැනීම මෙන්ම දැනට ශ්‍රී ලංකාව පත්පැති ආර්ථික අර්බුදයට ඉන්දියාවෙන් ලබාගත හැකි උපරිම සහාය පිළිබඳවද දීර්ඝ ලෙස මෙහිදී සාකච්ඡා කෙරුණා. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලින් කඩිනම් සහන ලබා ගැනීම සඳහා ඉන්දියාව ශ්‍රී ලංකාවට පූර්ණ සහාය ලබා දෙන බවට ඉන්දියා මුදල් අමාත්‍යවරිය සහතික වී තිබෙනවා. මෙතර ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග ශ්‍රී ලංකා නියෝජිතයන් අද දිනේත් සාකච්ඡාවට කිහිපයකට සහභාගී වීමට නියමිතයි. රට තුල පවතින ආර්ථික අර්බුදයට විසඳුම් සෙවීමේදී ආර්ථික දේශපාලන හා සමාජීය ස්ථාවරත්වයේ ඇති කිරීම සඳහා ගත හැකි කඩිනම් ප්‍රායෝගික විසඳුම වන්නේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනයක් ගෙනීම බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අවධාරණය කළා. පාර්ලිමේන්තුවේදී අද විශේෂ ප්‍රකාශයක් කරමිනුයි අග්‍රාමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ. කිසිදු ආණ්ඩුවක් කැමැත්තෙන් ජනතාව අපහසුතාවට පත් නොකරන බව පෙන්වා දුන් අග්‍රාමාත්‍යවරයා වැඩිදුරටත් කියා සිටියේ ජනතාව පෝලිම්වල සිටමින් දුෂ්කරතාවට පත් වූ කාලය තව නොබෝ දිනකින් අවසන් කරන බවයි. මේ අතර පාර්ලිමේන්තුවේ ස්වාධීන වූ මන්ත්‍රීවරුන් විපක්ෂයේ අසුන් ගැනීමද අද සිදු වුණා. මෙම අර්බුදකාරී තත්ත්වයේ තුල මහජනතාව අපේක්ෂා කරන අභිලාෂයන් ඉටු කළ හැකි ඇතැම් සාධනීය යෝජනා ගණනාවක් පිළිබඳ මෙහිදී අවධානය යොමු විය. අමාත්‍යවරුන් සහ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් විගණකාධිපතිවරයාගේ අධීක්ෂණයට යටත් කිරීම සඳහා ආණ්ඩුකම ව්‍යවස්ථාව සහ ඊට අදාළ නීති සංශෝධනය කිරීම විගණකාධිපතිවරයාට දේශපාලන පක්ෂ විගණනය කිරීමට හැකිවන පරිදි අදාළ සංශෝධන සිදු කිරීම රාජ්‍ය කොන්ත්‍රාත් සඳහා ලංසු කැඳවීමකින් තොරව භාණ්ඩ හා සේවා ලබා ගැනීමේ තහනම් කිරීම සහ රජයේ කොන්ත්‍රාත් කටයුතු වලදී විනිවිදභාවයේ තහවුරු කිරීම සඳහා අවශ්‍ය සංශෝධන සිදු කිරීම දේශපාලනඥයන් සහ ඔවුන්ගේ ඥාතීන් හෝ රාජ්‍ය සේවකයන් විසින් අනීතිකව උපයන ලද විශේෂ විදේශ බැංකු හෝ මූල්‍ය ආයතනයන් තැන්පත් කර ඇති බවට හෙළිවන වත්කම් රජයට පවරාගත හැකි වන පරිදි අදාළ අනපනත් සංශෝධනය කිරීම දිත්වපුරවැසියන් පාර්ලිමේන්තු මන්ත්‍රී ධුරයට හෝ ජනාධිපති ධුරයට තෝරාපත් කරගෙන ලැබීමට නුසුදුසු බවට අවශ්‍ය නීති සම්පාදනය කිරීම ජනාධි යෝජනා රැසක් මීට සාකච්ඡා වූ බව මෙහිදී අවධාරණය කරනු කැමැත්තෙමි. ගරු කතානායකතුමනි, මේ වෙන විට රට මුහුණ පා ඇති අභියෝගයන් පිළිබඳව මේ ගරු සභාවේ සිටින මන්ත්‍රීවරුන්ට හොඳ අවබෝධයක් තියෙනවා.
ආණ්ඩුවක් කවදාවත් කැමැත්තෙන් තමන්ගේ ජනතාව දුෂ්කරතාවයන්ට පත් කරන්නේ නැහැ. ඒත් අද රටේ ජනතාව දුෂ්කරතා රැසකට මුහුණ දෙමින් සිටින බව අප පිළිගත යුතුයි. මේ අප ගෙනමමින් සිටින්නේ මේ අර්බුදයෙන් ගොඩ එන රටක් ලෙස අපි හැම දිනම එක්ව කටයුතු කළ යුතු මොහොතක්. දේශපාලනික වශයෙන් බොරදිය බාලුවාන මේ අවස්ථාවක් නොවේ කියලයි මා විශ්වාස කරන්නේ. අපි හැම දිනම ගැන ජනතාව බලා සිටිනවා. කවුද අවංකව රටට ආදරය කරන්න කියලයි ඔවුන් බලාගෙන ඉන්නේ. ඔය එක ජනතාව තීන්දුව කරයි. රට මුහුණ දී තිබෙන අභියෝගයන් රට මුදා ගන්නයි අපි ප්‍රමුඛත්වය දී යුත්තේ. ඒ නිසා රජයක් විදියට විරුද්ධ පක්ෂයත් තත්කිසුදු වේදිකින් තොරව රට ගොඩනගන්න එන්නයි අප ආරාධනා කළේ. අවංක චේතනාවෙන් ඒ ආරාධනය අදටත් වළංගු බව මා ඔබට සිහිපත් කරනවා. අරු කතා නායකතුමනි, රටේ පවතින අර්බුදය ජය ගැනීමට නම් ඒ සඳහා ආර්ථික කළමනාකරණ ඉතා වැදගත්. ඒ වෙනුවෙන් ජනතාවගේ මෙන්ම මේ උත්තරීතර ස්වභාවයේ පක්ෂ විපක්ෂ භේදිකින් තොරව ඇගීමට ලක්වන ආර්ථික කළමනාකරණ ශ්‍රේෂ්ඨී ජාත්‍යන්තර අධ්‍යක්ෂීම සහිත ආර්ථික විශේෂඥයන් දිනු පත්ව සිටිනවා. මහා බැංකුව ඇතුළු මුල්‍ය පරිපාලනය වෙනුවෙන් ඒ සම්බන්ධව ජාත්‍යන්තරව පිළිගත් පුද්ගලයෝ අවශ්‍ය ලබා දෙමින් සිටිනවා. මුදල් ලැබතුමා, මුදල් ලබත්‍ය අංශය දේකම්තුමා, මහ බැංකුව අධිපතිතුමා මේ මොහොතේ දැඩි කැපවීමකින් යුක්තව ඔවුන්ගේ වගකීම සහ යුතුකම රට වෙනුවෙන් ඉටු කරමින් සිටිනවා. ඒත් මෙවැනි අවස්ථාවක අප වඩාත් කල්පනා කළ යුත්තේ කෙටි කාලීනව තත්ත්වය කළමනාකරණය කර ගන්නවා වගේම දිගු කාලීනව මෙවැනි අර්බුදයක් නැවත රට තුළ ඇති නොවීමට වග බලා ගැනීමේ ස්ථීර අඩිතාලමක් දැමීමයි. විරෝධතාවයට එහා ගිය මැදිහත් වීමක් ඊට අවශ්‍ය බව මා කලින් සිහිපත් කළේ නිසයි. අර කාලු මෝදර විරෝධතාවයේ නිරත කණ්ඩායම් වලටත් මා සාකච්ඡාවකට එන්නේ ඇයි මීට පෙර ආරාධනා කළා. උන්ගේ වටිනා අදහස් අරගෙන කළ යුතු මැදිහත් වීම කරන්න අපි ඉදිරිපත් වුණු බව සිහිපත් කළ යුතුයි. දීර්ඝකාලීනව විදුලි කප්පාදුවලට එක් හේතුවක් වූයේ නිසිකල්ට විදුලි බලාගාර ඉදි නොවීමයි. පුනර්ජවනීය බල ශක්ති පිළිබඳව තිබූ ඉදිරි ව්‍යාපියවර ඇතම් පිලිස් ඉතාමතාම මග ඇරියා. දැන් ඒ වරදා අතීතයට පවරා පලක් නැහැ. අපි ඒ වෙනුවෙන් ගතයුතු ව්‍යාමාර්ග ගනිමින් සිටිනවා. බලාගාරවලට අවශ්‍ය ඉන්ධනයන්ගේ පියවමින් සිටින නිසාත් මේ වන විට මධ්‍යම කඳුකරයට වැසිය දැල්ලෙන නිසා මේ ප්‍රශ්නේ තයික්මනින් විසඳන්න අපට පුළුවන් වෙයි. මිනිත්තුවේ මිනිත්තුවා හරි අපි විදුලි කප්පාදුව අඩු කරනවා. ඒ වගේම ඉදිරි සති කීපය තුළ ඉන්ධන හා ගෑස් ඉඟේ පාලනය කරන්න අවශ්‍ය පියවරගෙන තිබෙන බව අධිකරු ජනාධිපතිතුමා ඊයේ දිනේ ජනතාව හමුවේ ප්‍රකාශ කළා. ඉන්ධන ලැබෙන බවට විශ්වාසයක් තිබෙන නිසා ඉන්ධන හිඟයක් එනවායි කියන සැකයක් තියාගන්න එපා. එදිනෙදා වැඩ කරන ජීවිතයේ පැක් කීපයක් පෝලිම් වල ඉන්න ගියාම ඇතිවෙන වේදනාව දන්න නිසා මේ තත්ත්වය මගහැරීමට අවශ්‍ය බව අපි පිළිගන්නවා. අපි ඔබ තව බොහෝ කල් පෝලිම් වල නොතියන බව මතක තබා ගන්න. ආර්ථික අර්බුදයට විසඳුම් සොයන විටේ සඳහා අපේ රටේ ආර්ථික දේශපාලනික සමාජීය ස්ථාවරත්වයන් ඉතා වැදගත්. ඒ සඳහා ගත හැකි කඩිනම් හා ප්‍රායෝගික විසඳුම් ලෙස ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයක් ඇති විය යුතුයි මා විශ්වාස කරනවා. ඒ ආරම්භක පියවරක් ලෙස 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය අත්‍යවශ්‍ය හා කාලීන සංශෝධන සහිතව ප්‍රජාතන්ත්‍රවාදීව බලාත්මක කිරීම කෙටි කාලීනව ගත හැකි කාලෝචිත විසඳුම් බවයි මගේ විශ්වාසය. ඈ බලේ ගේ නොමෙතෙන්ට. නෑ හගන්නක පොඩ්ඩක්. ආගන්නක ආගන්නක. බලේ ඔයාලට දෙනවයි කියලා කිව්වමත් ඒත් කැමති නෑ. පුළුල් නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයක් දක්වා අපි ගමන් කළ යුතු වෙනවා. ඒ වෙනුවෙන් අපි ගන්නා වෑයමට පක්ෂ විපක්ෂ භේදයකින් තොරව ඔබ සමගේ සහයත් ජනතා ආශිර්වාදයක් ලැබෙනු ඇතයි මා අපේක්ෂා කරනවා. තෙල් ටික ගෙන්න ගන්න තියෙන සල්ලි, බෙහෙත් ටික ගෙන්න ගන්න තියෙන සල්ලි, ආහාර ගෙන්න ගන්න තියෙන සල්ලි පාවිච්චි කරා. කරුණාකර නිස්සද්ද වෙන මන්තුමාලා, තාමත් ඉගෙනගෙන නැහැ. අග්‍රාමාත්‍යතුමා කියනවා බොරදියේ මාළු බාන්න එපයි කියලා. පින් මාළු වලේ ඉඳගෙන බොරදියේ මාළු බෑවේ අපි නෙමෙයි ආණ්ඩුවයි කියන එක මම කියන්න කැමතියි. මේ තම තමන්ට ඕන විදිහට 20 ඉවත් කරලා 19 ගෙන එන එකට ඒකෙන් අපි සෑහීමකටපත් වෙන්නේ. විධායක ජනාධිපති ක්‍රමය අනිවාර්යෙන්ම හොසි කරන්න ඕන. මං වක් කැමති වෙනවා 19 වෙනි සංශෝධන ඉදිරිපත් කරපු අගමැතිවරයා හැටියට ආපහු මේක රටට ගෙනියන්න. කරුණාකරලා 20 වෙනි සංශෝධනය පුළුවන් තරම් විගහට රෙස්පෙක්ට් එකට යවන්න. මොකද ජනාධිපතිතුමාට ජනවරම ලැබුණේ 19 යටතේ. පාර්ලිමේන්තුව ඇත්ත වශයෙන්ම මූල්‍ය පාලනේ අපි අතට ගන්න ඕනේ. මං ඒ සඳහා කෙටුම් පතක් ඉදිරිපත් කරනවා. ඒකේ ප්‍රධාන කරුණු ගැන
මම කියන්න කැමති අලුතෙන් කොමිටි කීපයක් පත් කරන්න රටේ ආදායම් වැඩි කරන වේජ් ඇන් මීන් කොමිටියක් මේ රටේ බැංකු මූල්‍ය සමාගම් කඩාවට එන්න පුළුවන් ඒ සඳහා බැංක් ඇන් ෆිනෑන්ෂල් සර්විස් කොමිටියක් ඒ වගේම ආර්ථික ස්ථාවරය කිරීම ගැන ආණ්ඩුවේ වැඩ කටයුතු ගැන වාර්තා කරන්න කොමිටියක් පත් කරන්න මම එකක් ආපහු ඉල්ලනවා මේ අධීක්ෂණ කොමිටි 20 ආපහු පත් කරන්නට ඒ වගේම මහ බැංකුවට පාර්ලිමේන්තු අනුමැතිය නැතුව මුදල් මුද්‍රණය කරන එක තහනම් කරන්න අපි මේ කොමිටි ක්‍රමය ගෙනාවොත් මේ මන්ත්‍රීවරු සීල දෙනා මේකට එකතු කරනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය පැහැදිලිවම කියනවා කරු කතානායකතුමනි 20 වෙනි සංශෝධනය අහෝසි කළ යුතුයි කියන එක ඒ වගේම මගේ ආණ්ඩුව විසින් ගෙනල්ලාද 19 වෙනි සංශෝධනය සංශෝධන සහිතව සම්මත කළ යුතුයි කියලා අද ඉතාමත් වැදගත් දවසක් අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රී කණ්ඩායම වගේම පක්ෂ 11 එකමුතුවත් ඒ වගේම පොදු ජන පෙරමුණේ පොහොට්ටුව පක්ෂයේ සිටි මන්ත්‍රීවරු ගණනාවකුත් අද අපි 40ක් විපක්ෂය ඇවිල්ලා වාඩි වුණා අපි ආණ්ඩු පක්ෂයේ අගතිගාමි ගමනට එකඟ වෙලත් නැහැ ඒ වගේම විරුද්ධ පක්ෂයේ තියෙන මේ රටේ මේ තියෙන දරාරුම් තත්ත්වය ලොතරා කටයුතු කරන ඊනියා ක්‍රියාදාමයක් එක්ක අපේ සම්බන්ධයකුත් නැහැ ඒ නිසා කවුරුත් කාගේවත් සාක්කුවට ඔඩක්කුවට අපිව දා ගන්න කලබල වෙන්න එපා කියලා බොහොම උනාවෙන් ඉල්ලනවා විනාඩි 10කට කල් තබූ පාර්ලිමේන්තුවේ කටයුතු යලි ආරම්භ වුණා පාර්ලිමේන්තුවේ නවතම තොරතුරු ගෙනෙන්නේ චරිත ධනංජය පාර්ලිමේන්තුවේ කටයුතු දාසන 10ට ආරම්භ වුණේ කතානායක මහින්ද අපාබේවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් අද පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන් සඳහා අසුන් පැනවීමෙහි වෙනසක් සිදු කර තිබෙන ආකාරය දකින්නට ලැබුණා. ඊයේ දවරුන් දුන් අමාත්‍යවරුන් මුල් පෙළ අසුන් වල ආණ්ඩු පක්ෂය වෙනුවෙන් අසුන් ගෙන සිටින ආකාරය දකින්න ලැබුණා. එවැගේම ආණ්ඩු පක්ෂය නියෝජනය කළ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රමුඛ පක්ෂ 11ක නියෝජිතින් අද දිනේදී ඔවුන් ඉල්ලා සිටියා විපක්ෂයේ ස්වාධීන කණ්ඩායමක් විදිහට අසුන් ගැනීමට ඉඩ සලසා දෙන ලෙස ඒ අනුව ඔවුන් පක්ෂයේ අසුන් ගෙන සිටින ආකාරය දකින්න ලැබුණා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සභාපතිවරයාට මෛත්‍රීපාල සිරිසේන මහත්මයාට විපක්ෂයේ මුල් පෙළ අසුනක් ලබා දී තිබෙන ආකාරයත් දකින්නට ලැබුණා. ඒ වගේම සභානායක දුරේ සඳහා දිනේෂ් ගුණවර්ධන මහත්මයා යලි තේරිපත් වී තිබෙන ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායක දුරේ සඳහා අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතා තෝරාගෙන ඇති බව තමයි කතානායකවරයා පාර්ලිමේන්තුවට දැනුම් දුන්නේ. මේ අතර විපක්ෂය තමන්ගේ විරෝධය පළ කරන ආකාරයක් අපිට දකින්නට ලැබුණා. ඔවුන් හිසෙහි යම් පළඳනාවක් සහිතව තමයි පාර්ලිමේන්තුවට ආරම්භ වෙන්නේ ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව ඉන්ධන මිල ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි ඉහළ දැමීමට කටයුතු කළා. මීට පෙර ලංකා IOC සමගමද ඉන්ධන මිල ඉහළ දැමීමටයි කටයුතු කළේ. ඉන්ධන මිල ඉහළ යාමත් සමග බස් ගාස්තු සහ ත්‍රිරෝද රථ ගාස්තු සම්බන්ධයෙන් ගැටලුකාරී තත්වයක් පවතින බවයි බස් හා ත්‍රිරෝද රථ සංගම් පෙන්වා දෙන්නේ. IOC සමාගම පෙරේදා මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි පෙට්‍රල් ලීටරයක මිල රුපියල් 35කින් සහ ඩීසල් ලීටරයක මිල රුපියල් 75කින් ඉහළ නංවනු ලැබුවා. යන ඔක්ටේන් 92 වර්ගයේ පෙට්‍රල් ලීටරයක නව මිල රුපියල් 338ක් හා ඔක්ටේන් 95 වර්ගයේ පෙට්‍රල් ලීටරයක මිල රුපියල් 367ක් දක්වා ඉහළ ගියා. නව වැඩි කිරීමට අනුව ඔටෝ ඩීසල් ලීටරයක මිල රුපියල් 289ක් සුපර් ඩීසල් ලීටරයක මිල රුපියල් 327ක් වන අතර පසුගිය පෙබරවාරි මාසයේ සිට අවස්ථා 4කදී IOC සමාගම මෙසේ ඉන්ධන මිල ඉහළ දැමීමට කටයුතු කර තිබුණා. මෙතර ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාවද ඊ මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි ඉන්ධන මිල ඉහළ දමා තිබෙනවා. එයනු ඔක්ටේන් 92 වර්ගයේ පෙට්‍රල් ලීටරයක මිල ඉහළ දමා ඇත්තේ රුපියල් 84කින්. එහි ලීටරයක නව මිල වන්නේ රුපියල් 338ක්. ඔක්ටේන් 95 යුරෝ 4 වර්ගයේ පෙට්‍රල් ලීටරයක මිල රුපියල් 90කින් ඉහළ දමා ඇති අතර එහි නව මිල රුපියල් 373ක්. ලංකා ඩීසල් ලීටරයක මිල ඉහළ දමා ඇත්තේ රුපියල් 113කින්. එයනු ඩීසල් ලීටරයක් කලබි කෙරෙන්නේ රුපියල් 289කටයි. ලංකා සුපිරි ඩීසල් ලීටරයක මිලද රුපියල් 75කින් ඉහළ දමා ඇති අතර එහි නව මිල රුපියල් 329ක්. යනෝ යතුරු පැදි ත්‍රිරෝද රථ මෝටර් රථ වෑන් ආදී රථ වාහන සඳහා පනවා තිබූ ඉන්ධන නිකුත් කිරීමේ සීමාවන් අහෝසි කර ඇති බවද ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව නිවේදනය කරනවා.
මෙතර ඉන්ධන මිල ඉහළ යාමත් සමග ප්‍රදේශ කිහිපයක පෞද්ගලික බස් රථ දහවණින් ඉවත් කර ගැනීමට බස් රථ හිමියන් කටයුතු කර තිබෙනවා. මහනුවර පෞද්ගලික බස් මගී ප්‍රවාහන සේවාවේ සමාජිකයන් බස් රථ දහවණින් ඉවත්ව විරෝධතාවයක නිරතව සිටින්නේ වැඩි වූ ඉන්ධන මිල හේතුවෙන් තමන්ට සහන ආධාරයක් ලබා දෙන ලෙසට රජින් ඉල්ලා සිටිමින්. අපි මෙච්චර කාලයක් දිව්වේ ලීටර් 100ක් ගහපුවාම 17600ක් අපිට දවසේ තෙල් වලට විතරක් යනවා. කෑමට රුපියල් 1000ක් අයින් කරාම 14600යි. පඩියට 3000ක් අයින් කරාම 21600යි. තෙල් වලට විතරක් 28900ක් යනවා දවසකට. ඒතර කන්නේ කොහමද? අපිට පඩි ගන්නෙ කොහමද? තෙල් මිල වැඩි වුණාට පස්සේ මිනිස්සු බස් වලට නගින්නත් නැහැ මේ ගාන වැඩි වෙනවා කියලා. ඒතර අපි බස් දුවන්නේ නැද්ද? අපේ ගෙදර කට්ටිය ගන්න නැද්ද? අපි වෙන මොකුත් ඉල්ලන්නේ නැහැ. අපිට සහන ආධාර මිලට තෙල් දන්න. අපි බස් දුවන්නම්. කෙසේ වුවද කොළොන්නාව නිබාවෙන් ඉන්ධන රැකත් බවුසර වැඩි වශයෙන් පිටව යන අයුරු අද පිරවරුවේ දක්නට ලැබුණා. බෙදාහැරීම් කටයුතු අඛණ්ඩව සිදු කිරීමටයි පියවර ගෙන ඇත්තේ. මෙතර ඉන්ධන මිල ඉහළ යාම හේතුවෙන් තමන්ට බලපා ඇති තත්ත්වයන් පිළිබඳ පාර්ශ්ව කිහිපයක් මිසි අදහස් පළ කළා. 90% ක ප්‍රතිශතයකින් බස් රථ දුවන්නේ නැහැ. දවල් වෙනකොට 100% ක ප්‍රතිශතයකින් බස් රථ දහවණය ඇන හිටිනවා කියන එක අපි රජයට මතක් කරලා දෙනවා. පැය 24ක්වත් දෙන්න බෑ. හැකි ඉක්මනින් ඊළඟ පැයේදී බස් ගාස්තුව වැඩි කළ යුතුයි කියලා අපි ආණ්ඩුවට කියනවා. 22%ක ප්‍රතිශතයක් තියෙනවා ඩීසල් විතරක් වැඩි වීමේ ප්‍රතිශතය. වාහන අමතර කොටස් මිල ඉහළ ගියා, ටයර් ටියුබ් ටේප් මිල ඉහළ ගියා, ලීසි තෙල් මිල ඉහළ ගියා, ලීසින් පොලි අනුපාත පවා ඉහළට ගිහිල්ලා තියෙනවා. 30%ක් දක්වා වැඩි වෙලා තියෙනවා. ඒ නිසා අපි ආණ්ඩුවට කියනවා වාර්ෂික බස් ගාස්තුව ලැබෙන්න තිබෙන්නේ ජූලි 31 වෙනිදා. ඒ නිසා වාර්ෂික බස් ගාස්තුවත් මේ ඩීසල් වැඩි වීමත් පාදක කරගෙන දෙක එකට එකතු කරලා බස් ගාස්තු සංශෝධනය 40%ක ප්‍රතිශතයකින් වැඩි කරන්න ඕනේ ආණ්ඩුව. මෙරට ආපනශාලා හිමියන් වෙනුවෙන් මේ වර්තාවේ තීරණය කරනවා අපි ආහාරවල මිල ගාන 120කින් ඉහළ දාන්න. මොකද මේක පාරිභෝගිකයත් ආරක්ෂා කර ගැනීම සඳහා. ඉන්ධන මිල වැඩි වෙනවා කියන්නේ එළවලු ටිකේ ඉඳලා කිරි බිත්තර මස් මාළු ලුණු ගැටේ කැලමිස් මිරිස් කුඩු ඉඳලා සියල්ලවල මිල ගාන වැඩි වෙනවා. අනිත් පැත්තෙන් ලන්ච් ෂීට් එකේ ඉඳලා ගොසරි බෑග් එකේ ඉඳලා ෂොපින් බෑග් එක දක්වා සුදු පත්තරේ ඉඳලා පොල් ගෙඩි ඉඳලා මේ සියල්ල මේ පැත්තෙන් වැඩි වෙනවා. 120ක මිල වැඩි කිරීමක් කරන්නේ ඒක කෙටි කෑම සඳහා නෙමෙයි, බත් පැකට් එකකටත් රයිස් එකකටත් කොත්තුවත් මේකේ රුපියල් 120ක මිල වැඩි කරන්න තීරණය කරනවා. කෙටි කෑම ඉහළ යන්නේ නැහැ. ඒ කියන්නේ එළෝ රොටි, රෝල්ස්, පරාට, බිත්තර රොටි ඉහළ යන්නේ නැහැ. විධිමත් නියාමන යාන්ත්‍රණයක් නැති මේ රටේ තිරෝදල කර්ම මාන්තයට විධිමත් නියාමනයක් යාන්ත්‍රයක් වතර 20ක් තිර වැඩි කාලයක් ඇතුළත ඉල්ලපු අපි ගාස්තු මීටරයක් හඳුන්වා දීලා ඔය කවුරුත් කෙරුම් කරන්නේ මේ ත්‍රිවිධ සංගමෙන් හඳුන්වා දීලා නිශ්චිත ගාස්තුවක් හඳුන්වා දීලා වැඩපිළිවෙලක් හදලා ටෙලිෆෝන් කෝල් එකක් දුන්නාම ගාස්තු තිරෝදල රටේ ළඟට එන්න පුළුවන් විධිමත් පිළිවෙලක් හදපු අපි අද අපි ඊටම පැහැදිලිව කියනවා තිරෝදල රට ප්‍රජාවට පවතින තත්ත්වයේ ඇතුලේ අපි ජනතාවට එපා නොවී ජීවිතේ අපේ එපා නොවී අපේ බඩ විතරකින් ඉස්සරහට යන්න නම් ගාස්තු මීටරේ කියන එක తాවකාලිකව පැත්තකට දාන්න. ඕක වෙනස් කරන්න ගිහිල්ලා එක එක ගණන් දාලා තවත් අයගේ මල්ලුපුරු කරන්න යන්න ඕනේ නැහැ. ගාස්තු මීටරේ පැත්තකට දාන්න. Taman වෙත එන මගියාට Taman හම්බ කරගන්න Taman පෙට්‍රල් ගහන්න ගත කරු පැය ගන්න මම දන්නේ නැහැ, මගියා දන්නේ නැහැ කොහෙන් පෙට්‍රල් ගෙව්ව හැබැයි දැන් සෙට් නැත්නම් සෙට් දෙකම සමානයි. ඒ නිසා ඊටම පැහැදිලි කිනවා මේ தત્ත්වය ඉක්මනින්ම සමනය කර ගැනීමට අපි කටයුතු කරන්න ඕනේ. අපි බලධාරින්ගෙන් ඒ දේ කියලා වල්කියුත්තු කරයි කියලා බලන ඇත්තේ ගාස්තු මීටරේ පැත්තකට දාන්න. ලංකාවේ ගාස්තු මීටරේ තියෙන්නේ රෝදරතවලින් සංඛ්‍යාවෙන් 3න් 1 4න් 1කට විතර. ඒක පැත්තකට දාන්න. තිරිඟු පිටි කිලෝග්‍රෑමයක මිල රුපියල් 40කින් ඉහළ දැමීමට ප්‍රීමා සමාගම පියවරගෙන තිබෙනවා. ඇමරිකානු ඩොලරයට සාපේක්ෂව රුපියල අවප්‍රමාණීය වීම හේතුවෙන් මෙලෙස මිල ඉහළ දැමීමට සිදු වූ බවයි ප්‍රීමා සමාගමේ නියෝජිතයින් පවසන්නේ. ගාලු මෝදර පැවැත්වෙන උද්ඝෝෂණ සැණකෙළිය 11 වන දිනටත් අද පැවැත්වෙනවා. විරෝධතාව පිළිබඳ කොටුව පොලිසිය ඊයේ දිනේදී මහේස්ත්‍රාත් අධිකරණයට කරුණු වාර්තා කළා. පසුගිය දින කිහිපේ පුරාම ගාලු මුදුර පිටියේ රැස්සෝ පිරිස් කෝඩාරම් සකස් කර ගනිමින් එහි බැඳී සිටියා. අද දිනේත් සටන් පාඨ කියමින් පිරිස උද්ඝෝෂණයෙන් නිරතව සිටිනවා. මේ අතර දිවින පුරස්ථාන කිහිපයකදී විරෝධතා අද දිනේත් පැවැත්වෙනවා. ජාතික ජන බලවේගයේ සංවිධානය කරන පාගමන තුන්වෙනි දිනටත් අද ක්‍රියාත්මක කෙරුණා. පෙරත දිනේදී එම පාගමන ආරම්භ කෙරුණේ වද්දුව ප්‍රදේශයෙන්. එම පාගමන කොළඹ පුරහල අසලට අද දිනේ පැමිණීමෙන් පසුව එහිදී විරෝධතාවක් පැවැත්වීමටද කටයුතු යොදා ඇති බවටයි වාර්තා වන්නේ. බැතර හොරණ නගරයේ බස් නැවතුම්පොළ ඉදිරිපිටදීද විරෝධතාවක් පැවැත්වුණේ හොරණ නගරයේ ජනතාවගේ සහභාගිත්වයෙන්. පහන් දැල්වමින් ඔවුන් එහිදී සත්‍යග්‍රහයක්ද සිදු කළා. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට ප්‍රතිසංස්කරණ ගෙනීමේදී විගණනය ශක්තිමත් කළ යුතු බව නීතිඥ අතුලද සිල්වා මහතා පවසනවා.
නීතිඥ ප්‍රජාව අග්‍රාමාත්‍යවරයා යේ හමු වූ අවස්ථාවේදී එම යෝජනාවට එකඟතාව පළ කළ බවයි ස්වාධින් රූපවාහිනී 7 වෙනි පැය වැඩසටහනට එක් වෙමින් ඒ මහතා ප්‍රකාශ කළේ ඊයේ අගමැතිතුමා හම්බ වෙච්ච නීතිඥ ප්‍රජාව ප්‍රකාශ කළේ විගණනය ශක්තිමත් කළ යුතුයි කියන අගමැතිතුමා එකට ආත්මම සතුටින් එකඟ වුණා. ඒ ශක්තිමත් කරන විගණනය තුළ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ජනාධිපතිතුමා පමණක් නොවේ අමාත්‍යංශ ලේකම්වරු ආයතනවල සභාපතිවරුන්ගෙන් පටන්ගෙන පල්ලෙහාට දක්වා ඒක විගණනය වෙන්නට උඩ විගණනය වෙනවා කියලා වංචා දූෂණ ඇතිවීම නෙමෙයි ඔවුන්ගේ වගකීම් ඔවුන් නිටු කරනවද නැද්ද ඔවුන් වැටුපක් ගන්නවනම් හැම කෙනෙක්ම මම කියන්නේ රුපියල් මිලියන එකකට වඩා වැටුප් ගන්න ඊට ආසන්න වරප්‍රසාද භුක්ති විඳින නිලධාරීන්ට ඒ ඒ වගකීම එන්නේ කොයි විදිහටද ඔහුන්ට ඒ වගකීම සම්බන්ධ විගණනයක් සිද්ධ විය යුතුද නැද්ද ආණ්ඩුකම් ව්‍යවස්ථානුකූල වෙනස්කම් ඇති කරද්දි ආණ්ඩුකම් ව්‍යවස්ථා වෙනස් කරද්දි මේ රට මේ තියෙන තැනින් ඉස්සරහට ගෙනියන්න ඕන අර නිර්පාක්ෂික අරගලය කියන දේ එතන ඒක ඇතුලේ දේශපාලනය වෙනම දෙයක් අපි ඒක අමතක කරමු නමුත් ඒ අරගලය කියන සමහර ස්ලෝගන්ස් ගැන අපි බොහොම ගැඹුරින් ආවේගාත්මකව නොවනම විදිහට විද්‍යානුකූලව සලකා බැලිය යුතුයි සහ ඒන් කියන දේවල් රටේ ආණ්ඩුකම් ව්‍යවස්ථාවට අර අගමැතිතුමා කිව්වා වගේ ආණ්ඩුකම් ව්‍යවස්ථාවට ඇතුළත් කළා ඒ ආණ්ඩුකම් ව්‍යවස්ථාවත් එක්කලා ඒ දේවල් රටේ නීතිය බවට පත් කරොත් මං හිතන්නේ විරෝධතාවයේ දක්වන දරුවන්ටත් ඒ වගේම ආණ්ඩුවට පක්ෂව කටයුතු කරන ශ්‍රී ලංකා පොත් ජන පෙරමුණේ කණ්ඩායමටත් අනාගතයේ උපදින්න ඉන්න දරුවන්ටත් මේ සියලු දෙනාටම සතුටු වෙන්න පුළුවන් තැනකට මේ අර්බුදය අපිට ගිරියන්න පුළුවන්. ඒ දෙන්න පුළුවන් දියුණු ආණ්ඩුකම් ව්‍යවස්ථා ප්‍රතිසංස්කරණයකට අපි යන්නට ඕනේ. ව්‍යවස්ථාවට මේක ඇතුළත් කරන්න පුළුවන් ද ස්ථීර ප්‍රතිපත්තියක් අවුරුදු 10ක් 15ක් 20ක් එක දිගට ක්‍රියාත්මක වෙන. ඒයි කළ යුත්තේ. අපේ රටේ ආර්ථිකය සම්බන්ධයෙන් ඒ ආර්ථිකයේ එක එක කොටස් සම්බන්ධයෙන් ස්ථිර ප්‍රතිපත්තියක් ඇතුළත් වෙන්නට ඕනේ. මේ ප්‍රතිපත්තිය මේ ආණ්ඩු බලයේ තියෙන කණ්ඩායමනේ මේ විපක්ෂය සහ රටේ ජනතාව සියලු දෙනා එකඟ වෙන ප්‍රතිපත්තියක් වෙන්නට ඕනේ. ඒ ප්‍රතිපත්තිය සකස් වෙලා ඒ ප්‍රතිපත්තියත් එක්කලා තමයි හැමෝටම කටයුතු කරන්නට වෙන්නේ. අපි හිතුවොත් බලශක්තිය සම්බන්ධ රටේ තියෙන ප්‍රතිපත්තිය මොකද්ද? ඒ ප්‍රතිපත්තිය කොයි ආකාරද ක්‍රියාත්මකද? කුෂිකර්මාන්තය සම්බන්ධයෙන් රටේ තියෙන ප්‍රතිපත්තිය මොකද්ද? එතකොට ඒ කාරණේ සම්බන්ධයෙන් මොනවා හරි ගැටලු තියෙනවා නම් ඒ ගැටලු විසඳීම හිස්තන් පිරවීමේ කාර්ය තමයි දේශපාලන අධිකාරියට කළ යුතු වෙන්නේ. එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. රටේ ජනතාව දන්නවා. මෙන්න මේකයි වෙන්නේ කියන කාරණේ දන්නවා. අන්න ඒක රටේ ආණ්ඩුකම් ව්‍යවස්ථාවට නීතියට ඇතුළත් කර ගැනීම තමයි මේ මොහොතේ පිහිටන විදිහට අංක 1 කාර්ය වේ. මම හිතන්නේ මෙන්න මේ වෙනස්කම් ටික අපිට ඇති කරගන්න පුළුවන් වුණොත් ආර්ථික අර්බුදයෙන් එළියට එන රටට වඩා හොඳ සංවර්ධිත ඉස්සරහට ගමන් කරන රාජ්‍යයක් බවට ගමන් කරන්න පුළුවන්. පාකිස්තානයේ සියල්කොටේදී ශ්‍රී ලාංකික ඉංජිනේරු ප්‍රියන්ත කුමාර ඝාතන සිද්ධියට සම්බන්ධ පුද්ගලයන් 6 දෙනෙකුට එරට අධිකරණයේ මගින් මරණ දඬුවම නියම කර තිබෙනවා. ත්‍රස්ත විරෝධී අධිකරණයේ මගින් මෙම නියෝගය ලබා දී තිබුණේ. ශ්‍රී ලාංකික ඉංජිනේරුවරයෙකු වන ප්‍රියන්ත කුමාර 2021 දෙසැම්බර් 3 වෙනිදා සියල්කොටේ ඔහු විසින් කළමනාකාරීත්වයේ දරු කම්හලේ සේවකයන් ඇතුළු විරෝධතාකරුවන් 100 ගණනකකින් සමන්විත මැර පිරිසක් විසින් ඝාතනය කරනු ලැබුවා. පාකිස්තාන ආගමිකාන්තවාදීන්ගේ ක්‍රූර ප්‍රහාරයන්ට ලක් වූ ප්‍රියන්ත කුමාර දැඩි ලෙස වදහිංසා පමුණුවා ඝාතනය කිරීමෙන් අනතුරුව ඔහුගේ මළ සිරුර ප්‍රසිද්ධියේ පුළුස්ස දැමීමටයි එමන්තවාදීන් කටයුතු කළේ. මෙම සිද්ධිය සම්බන්ධයෙන් වහාම ක්‍රියාත්මක වූ එවකට පාකිස්තාන අක්‍රමාත්‍ය ඉම්රාන් ඛාන් සිද්ධියට සම්බන්ධ පුද්ගලයන් සියලු දෙනාම වහාම අත්අඩංගුවටගෙන තරාතිරම නොබලා දැඩි දඬුවම් පමුණුන් ලෙසට ආරක්ෂක අංශවලට උපදෙස් දුන්නා. යනුව අදාළ පුද්ගලයන් අත්අඩංගුවටගෙන සිර දඬුවම් පමුණුවා මාස 4කට අධික කාලයක් අකණ්ඩවම එම නඩුව විභාග කරමින් ඊයේ එම නඩුව විභාගයේ තීන්දුව ප්‍රකාශයට පත් කළා. ඒ අනුවයි සිද්ධියට ඍජුවම සම්බන්ධ පුද්ගලයන් 6 දෙනෙකුට මරණ දඬුවම පැනබෝයේ. තවත් 9 දෙනෙකුට ජීවිතාන්තය දක්වා සිර දඬුවම් නියම වුණා. මේට අමතරව සිද්ධියට හවුල් වූ තවත් පුද්ගලයන් 88 දෙනෙකුට වසර දෙක බැකින් සිර දඬුවම් නියම වී තිබෙනවා. මේ වසරේදී රජයේ පාසල්වල පළමු ශ්‍රේණියට සිසුන් ඇතුළත් කර ගැනීම අද සිදු කෙරුණා. 2022 නව පාසල් වාරයේ ඊයේ ආරම්භ කෙරුණා. එහෙත් පළමු වසර සඳහා සිසුන් බදවා ගැනීම සිදු කෙරුණේ අද දිනේදී. නවක සිසුන් බදවා ගැනීම දෙවිනපුරා පාසල්වලදී සිදු කෙරුණේ උත්සවාකාරයෙන්. හෝමාගම කලාපේ පාසල්වල පළමු වසරට සිසුන් ඇතුළත් කර ගැනීම ප්‍රධාන උත්සවයේ පැවැත්තුනේ ගොඩගම සුභාරති මහාමාත්‍ය මහාවිද්‍යාලයේදී. විදුහල්පති සමන් බංචුල මහතා ප්‍රමුඛ ආචාර්ය මණ්ඩලය සහ දෙමව්පියන්ගේ මූලිකත්වයෙන් එම උත්සවයේ සංවිධාන කර තිබුණා. එම උත්සවයේ පැවැත්තුනේ හෝමාගම කලාප අධ්‍යාපන අධ්‍යක්ෂිකා ජයන්තා රූපසිංහ මහත්මියගේ ප්‍රධානත්වයෙන්. මේ අතර කොළඹ සංගමිත්තා බාලිකා විද්‍යාලයේ පළමු ශ්‍රේණියට දැරියන් ඇතුළත් කිරීම සිදු කෙරුණේද උත්සවාකාරයෙන්. පළමු ශ්‍රේණියේ සිසුන් සඳහා පෙළපොත් බෙදා දීමද සිදු කෙරුණා. විදුහල්පතිනි තුෂාරිද්ද සිල්වා මහත්මියගේ මූලිකත්වයෙනුයි උත්සවයේ සංවිධාන කර තිබුණේ. අනුරාධපුර ස්වර්ණපාලි ජාතික පාසලේ පළමු ශ්‍රේණියට සිසුන් ඇතුළත් කර ගැනීමේ උත්සවය විදුහල්පතිනි RACAK රත්නායක මහත්මියගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා.
දැන් විදෙස් පුවත්. රුසියාවට සම්බාධක පැනවීම තුලින් බටහිර රටවල් ඔවුන්ගේ ආර්ථිකයන්ටම හානි සිදු කරගත් බව රුසියා ජනාධිපති ව්ලැඩ්මීර් පුටින් සඳහන් කරනවා. රුසියාව යුක්‍රේනයේ තුල යුද මෙහෙයුම් ආරම්භ කිරීමත් සමග රුසියාවට එරෙහිව පැන වූ සම්බාධකයන්ගෙන් ආර්ථිකයට හානි සිදුවද මේ වන විට රුසියා ආර්ථිකයේ යථා තත්ත්වයට පත්ව ඇති බවයි ඔහු පවසන්නේ. රුසියාවි ආර්ථිකයේ බිඳ දැමීමට ඇමරිකා ප්‍රමුඛ බටහිර රටවල්ගත් ක්‍රියාමාර්ග තුලින් ඔවුන්ගේ ආර්ථිකයට සිදු වූ හානිය ගණනය කළ නොහැකි බව රුසියා ජනාධිපතිවරයා පින්පාත් දෙනවා. රුසියා ආර්ථිකයට සහයක් වන පරිදි එරට අයවැයද ප්‍රකාශයට පත් කිරීමට කටයුතු කරන බවයි ඔහු සඳහන් කරන්නේ. එරට මහ බැංකුවේ පොලි අනුපාත වෙනස් කිරීමත් සමග රුසියා ජනතාවගේ මිලදී ගැනීමේ හැකියාව ඉහළ ගොස් ඇති බව ව්ලැඩිමීර් පුටින් වැඩිදුරටත් පවසනවා. යුක්‍රේනයේ ඩොන්බාස් ප්‍රදේශය ඉලක්ක කර ගනිමින් රුසියාව එල්ල කරන ප්‍රහාර වැඩි වී ඇති බව යුක්‍රේන ජනාධිපති වොල්ඩොමීර් සෙලෙන්ස්කි සඳහන් කරනවා. යුක්‍රේනයේ කියෝ ප්‍රදේශය අතහැර නැගෙනහිර යුක්‍රේනයේ ඉලක්ක කර ගනිමින් රුසියාව යුද මෙහෙයුම් වේගවත් කර ඇති බවයි යුක්‍රේන ජනාධිපතිවරයා පින්පාතින්නේ. ඩොන්බාස් ප්‍රදේශයේ ඉලක්ක රැසක් වෙත රුසියා හමුදාව මිසයිල් හා ෂෙල් ප්‍රහාර එල්ල කරන බවද වාර්තාබනවා. ඊයේ දිනේදී රුසියාව සිදු කළ ප්‍රහාරයන්කින් මියගිය සංඛ්‍යාව 17ක් ලෙසයි දැක්වෙන්නේ. එමෙන්ම මරියුපෝල් නගරයට එල්ල කරන ප්‍රහාරද දැඩි කිරීමට රුසියාව පියවරගෙන තිබෙනවා. ඉදිරි දින කිහිපයේ ඇතුළතදී මරියුපෝල් නගරයේ සම්පූර්ණ පාලනය රුසියාව නැතුවනු ඇති බවටයි විශ්ලේෂකයන් මත පල කරන්නේ. ඒ සමගින් මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය නිමවට පත් වෙනවා. ඔබට සුබ දවසක්.